law of attraction එහෙම නැත්නම් ආකර්ෂණ නීතිය. අදත් ආකර්ෂණ නීතිය ගැන සාමාන්‍ය තොරතුරු කිහිපයක් නෙමෙයි ඔයාලත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙන්නේ. මම ආකර්ෂණ නීතිය ගැන ඕනතරම් වීඩියෝ සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් ඔයාලට ආකර්ෂණ නීතිය ගැන දැනගන්න ඕන නම් මූලික කරුණු ගැන මම පහළ link එකක් දාලා තියෙනවා description එකේ links කිහිපයක්ම දාන්නම්. ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න ආකර්ෂණ නීතිය ගැන මූලික දැනුම. අද සාකච්ඡා කරන්නේ ආකර්ෂණ නීතිය ගැන මූලික තොරතුරු නෙමෙයි. ඇත්තටම ගොඩක් අය අහපු ප්‍රශ්න ගැන. ඇත්තටම අහනවා ආකර්ෂණ නීතියෙන් කොහොමද ඇත්තටම වැඩ ගන්නෙ මේකෙන් වැඩ ගන්න පුළුවන්ද ප්‍රායෝගික උදාහරණ මොනවද මේක මිත්‍යාවත්ද গুপ্ত දෙයක්ද එහෙම ගොඩාක් ප්‍රශ්න අහනවා. ඉතින් මේ හැම දෙයකටම උත්තර තමයි අද වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ. ඉතින් law of attraction ගැන දැනගන්න ඕන නම් ඒක සම්බන්ධ විශේෂ තොරතුරු දැනගන්න ඕන නම් ඉංග්‍රීසි වලට සම්බන්ධ කරලා කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගන්න ආකර්ෂණ නීතිය පාවිච්චි කරන්න කියලා ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න ඉවර වෙනකම්ම. මුලින්ම අපි බලමු ආකර්ෂණ නීතිය පාවිච්චි කරලා ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්ද බැයිද? සරලම උත්තරයක් දුන්නොත් එහෙම අනිවාර්යයෙන්ම පුළුවන්. ආකර්ෂණ නීතිය කියන්නේ මැජික් බලයක්ද, গুপ্ত විද්‍යාවක්ද? කොහෙත්ම නැහැ. ආකර්ෂණ නීතිය කියන්නේ සම්පූර්ණයෙන්ම විද්‍යාවට එකඟ නීතියක්. මේක ආසන්න වශයෙන් ලෝකයේ ඔප්පු කරලා තියෙන ඕනම තැන්වල. ඉතින් ආකර්ෂණ නීතිය පාවිච්චි කරලා කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගන්නෙ? ඇයි ආකර්ෂණ නීතිය මෙච්චර වැදගත් වෙන්නේ? මම මේ ආකර්ෂණ නීතිය ගැන කතා කරන්න එච්චර ආස නැහැ. ඒකට හේතුව තමයි මිනිස්සු මේක අවභාවිතා කරලා තියෙනවා. නිකන් දෙයක් හිතුවාම නිකන් මවාගෙන හිටියාම අපිට දෙයක් පහළ වෙනවා වගේ අදහසක් තමයි සාමාන්‍යයෙන් ආකර්ෂණ නීතිය ගැන මිනිස්සු දරන මතය, පොදු මතය. හිතන්නකො මුදල් ගැන, නිවාසයක් ගැන, නැත්නම් කෙනෙක් ආකර්ෂණය කරගන්නෙක් ගැන මේ වගේ දේවල් ගැන සාකච්ඡා කරනකොට මිනිස්සු මේක මිත්‍යාවක් විදිහට තමයි විශ්වාස කරන්නේ. මම හිතුවානේ මට උනේ නෑනේ. ඕවා සල්ලි හම්බ කරගන්න කරන වැඩ විතරයි. ඉතින් මේ වගේ මතයක් තමයි පොදු සමාජයේ ආකර්ෂණ නීතියට තියෙන්නේ. ඉතින් මීට අවුරුදු ගානකට කලින් තව මම කල්පනා කළේ මේ ආකර්ෂණ නීතිය ඉංග්‍රීසි වලට යොදා ගන්න බැයිද කියන එක. ඉතින් ආකර්ෂණ නීතියේ තියෙන මූලිකම දේ තමයි ඔයගොල්ලෝ පටලව ගන්න තැන. ඔයාට ආකර්ෂණය වෙන්නේ, ඇට්‍රැක්ට් වෙන්නේ ඔයා හිතන දේ නෙමෙයි, ඔයා ඇතුලේ තියෙන දේ. නැත්නම් ඔයාවම තමයි ඔයාට ඇට්‍රැක්ට් වෙන්නේ. මම මේ කතාව උදාහරණයකින් පැහැදිලි කරලා දෙන්නම්. මිනිස්සුන්ට වරදින තැන තමයි මිනිස්සු හිතනවා මම සිතුවිල්ලක් හිතුවාට පස්සේ ඒ සිතුවිල්ලට අවශ්‍ය දේ මට ආකර්ෂණය වෙනවා කියලා. ඒක කවදාවත් වෙන්නේ නැහැ. ඔයාට ආකර්ෂණය වෙන්නේ ඔයා මේ වෙලාවේ කවුද කියන එක විතරයි. හිතන්නකෝ ඔයා පොසිටිව් විදියට හිතන කෙනෙක් කියලා. ඔයාට පොසිටිව් දේවල් ආකර්ෂණය වීමේ සම්භාවිතාවක් තියෙනවා. හිතන්නකෝ ඔයා නෙගටිව් කෙනෙක්. ඔයා කිසිම උත්සාහයක් දරන්නේ නැති හැම වෙලේම අනිත් අයට බනිමින් ඉන්න කෙනෙක්. ඒ අතරින් ඔයා හිතනවා මට මේක ලැබෙන්න ඕනේ කියලා. ඔයාට ඒක කවදාවත් ලැබෙන්නේ නැහැ. ඔයාට තවදුරටත් ආකර්ෂණය වෙන නෙගටිව් දේවල්මයි. එක සමාන දේවල් එකට ආකර්ෂණය වෙනවා කියලා තමයි මේ තියරි එකේ උගන්වන්නේ. ඉතින් මේක මුදල් ගැනවත් ඔයාගේ ජීවිතයේ අනිත් දේවල් සාර්ථක කරගන්න ගැනවත් නෙමෙයි මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනකොට. ඒක දැනගන්න ඕන තරම් අන්තර්ජාලයේ වීඩියෝස් තියෙනවා. ඒව බලන්න ඒක කිසි වැරද්දක් නැහැ. ඉතින් ඉංග්‍රීසි වලට මේක සම්බන්ධ වෙන්නේ කොහොමද? ඔයා ඉංග්‍රීසි පිළිබඳ දරන ආකල්පය ඔයාට ඉංග්‍රීසි ලැබීම නැත්නම් ඔයාට ඉංග්‍රීසි අපි කියනවා පිහිටනවා කියලා. අන්නේ ඉංග්‍රීසි පිහිටන්න ඒක බලපානවා. ඇත්තටම අපිට ඉගෙනගත්ත දෙයක් මතක හිටින්න ඕනේ. ඒක අපිට පාවිච්චි කරන්න නැත්නම් ඉංග්‍රීසි අපි ඉගෙන ගත්තොත් ඒක කතා කරන්න අපේ ඔළුවේ තියෙන්න ඕනේ. නැත්නම් අපිට ලොකු ප්‍රමාණයක් එකවර මතක තියාගන්න පුළුවන් වෙන්න ඕනේ. මේ වගේ දෙයක් වුණොත් අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙහෙම වෙන්නේ නැහැ. ඔයා ඒ වෙනුවෙන් වැඩ කරන්නේ නැතුව ඔයා ඒක ප්‍රාර්ථනයක් විදිහට කළාට කවදාවත් ප්‍රාර්ථනා ඉටු වෙන්නේ නැහැ. ඔයාගේ මුළු ශරීරය, මුළු හිතම ඒකට යෙදෙව්වේ නැත්තම්. ඔයා ඉංග්‍රීසි කතා කරන කෙනෙක් නම් ඔයා මොනවද කරන්න ඕනේ? මම මේ කතා කරන්නේ උපතින් කතා කරන කෙනෙක් ගැන නෙමෙයි, සාමාන්‍ය ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක් ගැන. ඔයා අනිවාර්යයෙන්ම දවසම ඉංග්‍රීසි එක්ක ඉන්න ඕනේ නේද? අපි ව්‍යාපාරයක් දිහා බලමුකෝ. හිතන්නකෝ සාර්ථක ව්‍යාපාරිකයෙක් දිහා. එයා ගොඩක් මුදල් හම්බ කරනවා. ඔයාට මූලික වශයෙන් පේන්නේ එයා හම්බ කරන මුදල් ගැන විතරයි. හැබැයි මුළු දවසම එයා වැඩ කරනවා, උදෙන්ම නැගිටිනවා, එක්සර්සයිසස් කරනවා, හොඳ කෑම කනවා. ඉතින් මිනිස්සුත් එක්ක හොඳට ගනුදෙනු කරනවා. ඒ වගේම මහන්සි වෙලා වැඩ කරනවා. එයාගේ නිින්ද කැප කරනවා. ඔයාට මේ දේවල්
දේවල් පේන්නේ නැහැනේ. එයාගේ භෞතික සම්පත් ටික විතරයි පේන්නේ. හැබැයි එයා දවසේම මහන්සි වෙලා වැඩ කරන හින්දා තමයි අර දේ එයාට ලැබිලා තියෙන්නේ. ඔයත් අර දේම ප්‍රාර්ථනා කරනවා මහන්සි වෙලා වැඩ කරන්නේ නැතුව. මේකම තමයි ඉංග්‍රීසි වලට පාවිච්චි කරන්න පුළුවන් ආකර්ෂණ නීතියත්. ඉතින් ඔයා දවසට පාඩම් කරන්නේ නැත්නම්, ඉංග්‍රීසි වීඩියෝස් බලන්නේ නැත්නම්, ඔයා ඉංග්‍රීසි ලියන්නේ නැත්නම්, ඔයා යාළුවොත් එක්ක මේවා ගැන කතා කරන්නේ නැත්නම්, ඔයා ධනාත්මක ආකල්පයක් ඔයාගේ හිතේ නැත්නම් මම ඉංග්‍රීසි කතා කරනවා කියලා ඔයා කොච්චර විශ් කළත් කොච්චර ක්ලාස් වලට ගියත් ඔයාට ඉංග්‍රීසි ආකර්ෂණය වෙන්නේ නැහැ. ඉතින් ඉංග්‍රීසි කියන්නේ බාහිර ලෝකේ තියෙන දෙයක් නේ. ඒක ඔයාගේ ඇතුළට දාගෙන තමයි ඔයා කතා කරන්නේ. ඉතින් ආකර්ෂණ නීතිය වැදගත් වෙන්නේ මෙන්න මෙතෙන්දි තමයි. දැන් ඔයාට තේරෙනවා නේද මේ වීඩියෝ එක හොඳින් ඇහුවා නම් ආකර්ෂණ නීතිය කියන්නේ මැජික් එකක් නෙමෙයි. ඔයා මේ වර්තමානයේ ගත කරන ජීවිතයට සමාන ජීවිතයක්ම තමයි ඔයාට ආකර්ෂණය වෙන්නේ. දැන් ඔයාට තේරුණා නේද මේක නිකන් හිතින් හිතලා කරන මායාවක්වත් මිත්‍යාවක්වත් නෙමෙයි. ඔයාගේ ජීවිතය වෙනස් කරගත්තට පස්සේ ඔයාට ආකර්ෂණය වෙන්නේ ඒ වගේම දේවල් තමයි. ඉතින් ඔයා දැන් හිතනවා ඉතින් මොකක්ද මේ ඉතින් ආකර්ෂණ නීතිය, මේකට ආකර්ෂණ නීතිය කියලා දෙයක් ඕනේ නෑනේ. අපි ජීවිතය වෙනස් කරගත්තට පස්සේ අපිට කොහොමත් ඒක ලැබෙනවනේ කියන එක. ඔව් ඒක ඇත්ත. හැබැයි ඔයාගේ ජීවිතය වෙනස් කරගන්න එක ඔයා හිතන තරම් ලේසි නෑ. ඒකට හේතුව තමයි ඔයාගේ පුරුද්දක් කඩා ගන්න එක ගොඩාක් අමාරු වැඩක්. මට හිතෙන්නේ මේ ලෝකේ අමාරුම වැඩේ තමයි ඔයාගේ පුරුද්දක් කඩා ගන්න එක. හොඳ පුරුද්දක් ඇති කරගන්න එකත් නරක පුරුද්දක් කඩා ගන්න එකත් ගොඩාක් අමාරු දෙයක්. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන එකත් පුරුද්දක්. ඉතින් ඔයාට පුළුවන් නම් මේ පුරුද්ද ඔයා තුළ පිහිටුවා ගන්න කාලයක් තිස්සේ උත්සාහ කළා හරි ඔයාට ඒකෙන් වැඩක් ගන්න පුළුවන්. ඔයාට තව තවත් හොඳ පුරුදු ආකර්ෂණය කරගන්න පුළුවන්. මට හිතෙනවා ගොඩක් අය ආකර්ෂණ නීතිය ගැන වැරදියට තේරුම් ගත්ත දෙයක් අද වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවා නම් ඒක වෙනස් කරගනී කියලා. ඉතින් ආකර්ෂණ නීතිය ගැන ඉස්සරහටත් ගොඩක් කතා කරමු. මම කලින් කිව්වා වගේ වීඩියෝ එක මුලදී කිව්වා වගේ ඔයාට ආකර්ෂණ නීතිය ගැන හරියටම දැනගන්න ඕන නම් මම ලින්ක්ස් කිහිපයක් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඒ වීඩියෝස් වලට ගිහිල්ලා අනිවාර්යයෙන්ම ඉවර වෙනකන් ඒ වීඩියෝස් බලන්න. ඔයාට ගැටලු ඇති වෙයි. අනිවාර්යයෙන්ම ගැටලු ඇති වෙන්නේ නැත්නම් ඔයා ඒ වීඩියෝස් හරියට බලලා නැහැ. ඔයා ගැටලු ඇති වුණොත් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක පහලින් ආපහු මේ වීඩියෝ එක ළඟට ඇවිල්ලා කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි කමෙන්ට් සෙක්ෂන් එකේදී කතා කරමු ඔයාගේ ගැටලු මොනවද, ඒ ගැටලු වලට උත්තර මොනවද කියලා. ඉතින් මම හිතනවා ආකර්ෂණ නීතිය ගැන අද මට කියන්න ඕන දේ මේ වීඩියෝ එකෙන් කිව්වා කියලා. මට කියන්න ඕන මූලික කතාව තමයි මම ආපහු සාරාංශයකින් පැහැදිලි කළොත් එහෙම ආකර්ෂණ නීතිය කියනවා හිතාගෙන ඉන්න දේවල් ලැබෙන එක නෙමෙයි. ඔයා මේ ජීවිතේ මේ දවස්වල මොන වගේ කෙනෙක්ද කියන එක. ඔයා මේ කාලේ ගෙවන විදිහම ජීවිතයක් තමයි ඔයාට ආකර්ෂණය වෙන්නේ. ඉතින් ඔයා ඉංග්‍රීසි එක ජීවිතය ගෙවනවා නම් ඔයාට ආකර්ෂණය වෙන්නේ ඉංග්‍රීසි ජීවිතයක්ම තමයි. ඉතින් ඒක තමයි මූලික කතාව. මම හිතන්නේ මෙතනින් එහාට මේ වීඩියෝ එක දික් වුණොත් එහෙම ඔයාලට බෝරින් වෙයි. මට කියන්න ඕනේ අන්නේ මූලික කතාව විතරයි. ඔයාට ඒකේ ගැටලු තියෙනවා නම් ඒකත් පහල කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් next වීඩියෝ එකෙන් ඉක්මනින් හමුවෙමු. හැමෝටම good luck. හැමෝටම goodbye.